Hello everyone, welcome back to Sampath Kaluarachchi YouTube channel. In this video, I am going to teach you how to use present perfect tense. මේ වීඩියෝ එකෙන් මම ඔබට උගන්වන්න යන්නේ tenses වල තියෙන ඊටාම ප්‍රායෝගික, ඊටාම සුවිශේෂී වාක්‍ය රටාවක් නොඑසේනම් භාවිතයක් වන present perfect tense එක නිවැරදිව භාවිත කරන ආකාරය. මේ භාවිතය නොඑසේනම් present perfect tense එක අපි භාවිත කරන්නේ යම්කිසි ක්‍රියාවක් කරලා තියනවා. එහෙම නැත්නම් යම්කිසි සිදුවීමක් සිදු වෙලා තියනවා යනුවෙන් අදහස් ප්‍රකාශ කිරීම සඳහායි. ඔබ සරලව මතක තියාගන්න ලා තියනවා යනුවෙන් අපි අදහස් ප්‍රකාශ කරනවානේ. පදවලා තියනවා, දැකලා තියනවා, හමු වෙලා තියනවා, ලා තියනවා යනුවෙන් අදහස් ප්‍රකාශ කරනකොට අනිවාර්යයෙන්ම ඔබට present perfect tense එක භාවිත කරන්නම සිද්ධ වෙනවා. වාක්‍ය හදන්න කලින් අපි වාක්‍ය සෑදීම සඳහා භාවිත කරන ස්ට්‍රක්චර් එක හොඳින් අවබෝධ කරගනිමු. ඔබට තිරේ දිස් වෙන මෙන්න මේ ස්ට්‍රක්චර් එක භාවිත කරලා තමයි present perfect tense වාක්‍ය අපි නිර්මාණය කරන්නේ. පළමුව subject නොයසේනම් කට්ටු තබනවා. ඉන්පසුව have සහ has භාවිත කරනවා. කතෘට නොයසේනම් subject අනුව තමයි අපි have සහ has භාවිත කරන්නේ. I, we, you, they සමග අපි have භාවිත කරනවා. he, she, it, නිමල්, කමල් වැනි ඒක වචන කතෘ පද සමග අපි has භාවිත කරනු ලබනවා. have hasට පසුව තබන ක්‍රියාපදය ඔබ හොඳින් මතක තියාගන්න. මේ ඊටාම වැදගත්. have hasට පසුව තබන ක්‍රියාපදය අනිවාර්යයෙන්ම past participle ස්වරූපයෙන් තැබිය යුතුම වෙනවා. හොඳයි. ඔබට මම කියවනේ ලා යනුවෙන් අදහස් ප්‍රකාශ කරනකොට අපි present perfect tense භාවිත කරන්නේ. අපි වාක්‍ය කීපයක් නිර්මාණය කරමු. මම කාර් එකක් පදවලා තියනවා. මම කාර් එකක් පදවලා තියනවා. මම I පදවලා තියනවා කියනකොට I සමග අපි ගන්නේ have. ඊට පස්සෙ ක්‍රියාපදයේ past participle ස්වරූපය. ක්‍රියාපදයේ drive past tense ස්වරූපය draw පැදෙව්වා. past participle ස්වරූපය driven පදවලා. I have driven මම පදවලා තියනවා a car කාර් එකක්. මම කාර් එකක් පදවලා තියනවා. I have driven a car. I have driven a car මම කාර් එකක් පදවලා තියනවා. ඔය ආකාරයට ඔයාට ඕන තරමක් වාක්‍ය කියන්න පුළුවන් නේද? I have driven a jeep, I have driven a van, I have driven a bus. ඕන තරමක් අදහස් කියන්න පුළුවන් කටට හුරු වෙන්න. හොඳයි. I have driven a car මම කාර් එකක් පදවලා තියනවා. අපි තවත් වාක්‍යයකට යමු. කමල් එළියට ගිහිල්ලා තියනවා. එහෙම නැත්නම් කමල් එළියට ගිහිල්ලා. කමල් has gone out. go කියන ක්‍රියාපදයේ past tense එක went past participle ස්වරූපය gone. කමල් has gone out කමල් එළියට ගිහිල්ලා. කමල් has gone out කමල් එළියට ගිහිල්ලා. තව උදාහරණයකට අපි යමු. ඔවුන් නිවස පිරිසිදු කරලා තියනවා. පිරිසිදු කරනවා clean. එහි past tense සහ past participle ස්වරූපය cleaned. E සහ D කියන අකුරු දෙක එකතු කරනු ලබනවා. ඔවුන් නිවස පිරිසිදු කරලා තියනවා. They have cleaned the house. They have cleaned the house. ඔබට මතකයි ස්ට්‍රක්චර් එක? ඒ ස්ට්‍රක්චර් එකට අනුව තමයි මම වාක්‍ය නිර්මාණය කරනු ලබන්නේ. අපි තවත් උදාහරණ වාක්‍යයකට යමු. කවුරු හරි මගේ පරිගණකය කඩලා තියනවා. මෙහි ක්‍රියාපදය තමයි කඩනවා කියන ක්‍රියාපදය. කඩනවට අපි break කියනවා. අතීත කාලයේ broke. past participle ස්වරූපය තමයි broken. කවුරු හරි කියන්න අපි ගන්නේ somebody. someone ගන්නත් අපිට පුළුවන්. somebody have the has ද ගන්නේ අපි. somebody has. somebody කියන්නේ ඒක වචනයි. ඒ නිසා අපි has භාවිත කරනවා. somebody has broken my computer. කවුරු හරි මගේ පරිගණකය කඩලා. somebody has broken my computer. කවුරු හරි මගේ පරිගණකය කඩලා.
හොඳයි. ඔබට හොඳින් අවබෝධ වෙන්න ඇති කියලා මම විශ්වාස කරනවා. ඊළඟට මම ඊටාම සුවිශේෂී වාක්‍යයකට ඔබේ අවධානය යොමු කරනවා. මෙන්න මේ අදහස ඉංග්‍රීසියෙන් කියන්නේ කොහොමද? මම යාපනයේ ගිහිල්ලා තියෙනවා. මම යාපනයේ ගිහිල්ලා තියෙනවා. දැන් ඔබ ගත් කටටම කියයි I have gone to Jaffna කියලා. go යනවා. එහි past tense එක went, past participle ස්වරූපයේ gone. ඔබට මතකයි I have gone to Jaffna යනුවෙන් ඔබ කියයි. සම්පූර්ණයෙන්ම වැරදි වාක්‍ය. ඔබ මතක තියාගන්න ඔබ කොහේ හරි ගිහිල්ලා තියනවා කියන විට ඔබ ගෙදර ඉඳන් එහෙම නැත්නම් ඔෆිස් එකේ ඉඳන් පාසලේ ඉඳන් යාළුවෙකුට කියනකොට මම මෙන්න මෙහෙ ගිහිල්ලා තියනවා මම මෙන්න මෙහෙ ගිහිල්ලා තියනවා කියලා ගිහිල්ලා තියනවා කියනකොට gone වෙනුවට ඔබ අනිවාර්යයෙන්ම ගන්න ඕන been යන පදය. ඒ නිසා ඔබ හොඳින් මතක තියාගන්න මම යාපනයේ ගිහිල්ලා තියනවා I have been to Jaffna. I have been to Jaffna. අපි තවත් එවැනිම වාක්‍යයක් කියමු. මම කතරගම දෙපාරක් ගිහිල්ලා තියනවා. මම කතරගම දෙපාරක් ගිහිල්ලා තියනවා. I have been to කතරගම twice. දෙපාරක් කියන්න අපි භාවිත කරන්නේ twice. I have been to කතරගම twice. මම කතරගම දෙපාරක් ගිහිල්ලා තියනවා. ඔබට මේ සමගම මෙන්න මේ දේත් මම මතක් කරනවා. අපි හිතමු ඔයාගේ තාත්තා මේ වෙලාවේ කතරගම ඉන්නේ කියලා. ඔයා කොහොමද කියන්නේ තාත්තා කතරගම ගිහිල්ලා කියලා. අන්න එතනදී අපි ගන්නේ ගෝන්ම තමයි. go කියන ක්‍රියාපදයේ past participle අවස්ථාව. Father has gone to කතරගම. ඇයි අපි එතනදී gone ගත්තේ? තාත්තා මේ මොහොතේ මේ වෙලාවේ කතරගම ඉන්න නිසා. Now father is in කතරගම. Now father is in කතරගම. දැන් තාත්තා ඉන්නේ කතරගම. Father has gone to කතරගම. මේ මොහොතේ තාත්තා දැන් කතරගම ඉන්නේ. අනේ නිසා එතනදී gone භාවිත කරේ. ඔබ කොහේ හරි ගිහිල්ලා තියනවා කියනකොට ගෙදර ඉඳන් එහෙම නැත්නම් යාළුවෙක් සමග කියනකොට ඔබ මතක තියාගන්න gone වෙනුවට ඔබ ගන්න ඕනේ been කියන පදය. හොඳයි. මේ සමගම ඔබට මතක් කරන්න ඕන never කියන පදය භාවිත කරන ආකාරය. never කියන පදයට අපි භාවිත කරනවා නිතරම present perfect tense එකත් සමග. never අපි භාවිත කරන්නේ කවදාවත්ම නෑ යනුවෙන් අදහස් ප්‍රකාශ කිරීම සඳහායි. අපි මෙන්න මෙහෙම අදහස් කියනවානේ මම කවදාවත්ම දැල්ලෝ කාලා නැහැ. මම කවදාවත්ම චෙස් සෙල්ලම් කරලා නැහැ. මම කවදාවත්ම ඉතාලියානු චිත්‍රපටියක් බලලා නැහැ. කවදාවත්ම නැහැ යනුවෙන් අදහස් ප්‍රකාශ කරනකොට අපි never භාවිත කරනු ලබනවා. අපි වාක්‍ය ටික නිර්මාණය කරමු. මම කවදාවත් දැල්ලෝ කාලා නැහැ. දැල්ලන්ට ඉංග්‍රීසියෙන් කියන්නේ cuttle fish කියලා. මම කවදාවත් දැල්ලෝ කාලා නැහැ. I have never eaten cuttlefish. have ට පසුව තමයි අපි never කියන පදය භාවිත කරන්නේ. I have never eaten cuttlefish. මම කවදාවත් දැල්ලෝ කාලා නැහැ. ඊළඟ වාක්‍යයට අපි අවධානය යොමු කරමු. මම කවදාවත් chess සෙල්ලම් කරලා නැහැ. I have never played chess. I have never played chess. මම කවදාවත් chess සෙල්ලම් කරලා නැහැ. play කියන ක්‍රියාපදයේ past participle ස්වරූපය played. ඊට කලින් ගත්ත උදාහරණේ eat කියන ක්‍රියාපදයේ past tense ස්වරූපය ate, past participle ස්වරූපය eaten. අනේ නිසායි I have never eaten cuttlefish යනුවෙන් මම භාවිත කරේ. හොඳයි. ඊගා උදාහරණය බලන්න. මම කවදාවත් ඉතාලියානු චිත්‍රපටියක් බලලා නැහැ. Italian film එකක් බලලා නැහැ. I have never watched an Italian film. I have never watched an Italian film. මම කවදාවත් ඉතාලියානු ෆිල්ම් එකක් බලලා නැහැ. මෙන්න මේ ආකාරයට අදහස් ප්‍රකාශ කිරීමේදී අපි never භාවිත කරනු ලබනවා. මේ සමගම මම ඔබට තව දෙයක් මතක් කරන්න ඕන. අපි නිතරම present perfect tense එකත් සමග මෙන්න මෙහෙම අදහස් කියනවා. මම කාලා ඉවරයි. මම ලියලා ඉවරයි. අන්න එහෙම අදහස් කියනවා නේද? මම මගේ වැඩේ කරලා ඉවරයි. මෙන්න මෙහෙම අදහස් කියනකොටත් අපි බහුලව present perfect tense රටාව භාවිත කරනවා. මම කාලා ඉවරයි. I have finished
eating. එතනදී I have finished යනුවෙන් ආරම්භ කරනවා. ඊට පසු ක්‍රියාපදය ing ස්වරූපයෙන් තැබිය යුතු වෙනවා. I have finished eating. මම කාලා ඉවරයි. I have finished writing. මම ලියලා ඉවරයි. අපි ක්ලාසස් වලදී අහනවා ළමයින්ගෙන් have you finished writing? ඔයාලා ලියලා ඉවරද? have you finished writing? have ඉස්සරහට දාලා තමයි ප්‍රශ්නය අහනකොට අහන්නේ. have you finished writing? ඔයාලා ලියලා ඉවරද? අන්නේ ආකාරයට අපි ප්‍රශ්න අහනවා. අම්මා have you finished cooking? අම්මා උයලා ඉවරද? අම්මා උයලා ඉවර නම් අම්මා කියයි yes I have finished cooking. ඔව් මම උයලා ඉවරයි. හොඳයි. එහෙනම් අන්නේ දේත් හොඳින් මතක තියාගෙන නිවැරදිව present perfect tense එක එදිනෙදා ජීවිතයේදී භාවිත කරන්න කියලා මම ඔයාලට මතක් කරනවා යෝජනා කරනවා. හොඳයි එහෙනම් තවත් අලුත් grammar lesson එකකින් හමු වෙමු. ගිහින් එන්නම්. Have a nice day. Bye.